රජරට හෝටල් එකේ අනිත් අය එක ඔයාලට ආවා චොප්සි රයිස් ස්මෝල් දෙකක්. චොප්සි රයිස් එක රහයි හිතන්නේ. රසයි. Excuse me. චොප්සි රයිස් එක රසයි රසයි. පොඩ්ඩක් අපිට පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්. ප්‍රායෝගිකව නම් කියලා අපිට චොප්සි රයිස් එකක් හරි මේ රයිස් එකක් දෙයක් දුන්නාම මේක පැහැදිලි කිරීමක් කරන්න හොඳ නරක. මේ කටින්ම අනිකුත් පාරිභෝගිකයන්ට දැනගන්න අපි රජරට හෝටල් එකේ චොප්සි රයිස් එක ගොඩක් රසයිද? පොඩි විස්තරයක් කියන්න පුළුවන්. පළවෙනි පාරට ආවේ මේ හැදුවට පස්සේ රසයි ගොඩක්. එහෙම ඩිසයින් වල ලස්සන ඩිසයින් එකක් දෙයි කියලා හිතුවේ නෑ. ඇත්තටම ගොඩක් රසයි. මට කියන්න පුළුවන් ද ආයෙ දවසක් ඇවිල්ලා ඔය වගේ දෙයක් ඕඩර් කරන්න ගොඩක් රස රජරට කියන දේ දැනුණාද? ඇත්තටම මාරම රසයි. අනිකුත් පාරිභෝගිකයන්ට කියන්න තියෙන දේ මොකක්ද? ඒ කියන්නේ රසයි. ඔයාලා ගොඩක් හොඳට සලකනවා කට්ටියට. හොඳ කස්ටමර් සර්විස් එකක් තියෙනවා. ඉතින් හැමෝටම කියන්නේ එන්න කියලා රජරට හෝටල් එකට අනුරාධපුරේ තියෙන ඇත්තටම ගොඩක් රසයි කියන්නේ. Thank you very much. Miss nasi goreng large එකක් අරගත්තා රජරට හෝටල් එකේ චයිනීස් එකේ. අපේ චෙෆ් චන්දිම අලුත් වැඩක් පටන් අරන් තියෙන්නේ. ගොඩක් සතුටුයි. රසයිද නාසි ගුරන්? ගොඩක් රසයි. මිස් රසයිද නාසි ගුරන්? රසයි. ආයෙ පාරක් රජරට හෝටල් එකට එන්න පුළුවන් තැනක තියෙනවා. අපිට පොඩ්ඩක් කියන්න ඕන අනිකුත් පාරිභෝගිකයන්ට දැනගන්න. ගොඩක් රසයි. Thank you very much.